අන්ධකාර අන්ධකාරය කියන්නේ ආලෝකයක් එක්ක තියෙන ප්‍රතිරුද්ධර්මය නේද? අන්ධකාරය වෙනත් එක්කම ආලෝකයක් එක්ක තියෙන. මේ ධර්ම දෙක ක්‍රියාත්මකයි. හැබැයි ආලෝකය අන්ධකාරයයි දන්නේ නැහැ මේ ඇහි බබාගේ. අර උපයෝගයට වැඩිනවා කියලා. ඇහි බබාගේ උපයෝගන්නේ නැහැ අර ආලෝකය අන්ධකාරය පත් වෙනවා. මේ දෙන්නා දෙන්න නොදන්න ධර්ම දෙක. නමුත් මේ දෙක නිසා මේ සදා මුලායෙන් අපි හරි ගහගත්තා මම ඇහෙන් බලනවා. ඇහි මට පේනවා කියලා. නමුත් වෙන්නන්නේ ඇහි මේ පෙනීමක් ගැන බුදුහාමුදුරුවෝ කවදාවත් කිව්වේ නැහැ. සමස්ත ලෝකයේම ඇහි පෙනීම පිළිගන්නේ. ඇහෙන් ලැබුණු සාක්ෂිය පිළිගන්නේ. කනින් හම් සාක්ෂිය පිළිගන්නේ. දැන් තේරුම් කරගන්න මේ ධර්මයේ කියන්න වෙලා තියෙන්නේ ඔන්න ඔය වගේ පිරිසක් අතර. හොඳට තේරුම් ගන්න මම මේ කියන කතාව. ඇහෙන් කියන ඇහෙන් පේන දේ ඇත්තයි කනින් ඇහෙන දේ ඇත්තයි කියන පිරිසක් අතරයි මම මේක කියන්න වෙලා තියෙන්නේ. එතකොට දැන් තේරුම් කරගන්න මේ බණ කියන එක සුලව දෙයක් නෙවෙයි. ලේහෙදු පාසු දෙයකුත් නෙවෙයි. ඒක නිසා ප්‍රඥාවන්තයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤත් මෝඩයන්ට බුදුහාමුදුරුවෝ මොන කිව්වේ නැහැ. හැබැයි මෝඩය කියලා කට්ටියක් නැහැ බුදුහාමුදුරුවන්ට. මෝඩයයි කියන්නේ මේ ධර්මයේ දකින්න වැඩි කට්ටිය. නමුත් පෙන්වන්නේ මේ ධර්මයේ දකින්න හැම හැකියාවක්ම හැම කෙනෙකුටම තියෙනවා ධර්මය පෙන්වනවා. ධර්මයේ සරලයි. දැන් මේ කියපු ටික හැම කෙනෙක් කව මේ බාහිර කෙනෙක් නෙවෙයි තමන් ළඟ තියෙන ධර්මයක් කෙනෙක්. හැබැයි තමන් කියලා කෙනෙක් ඉන්නවද ඔතන? දැන් ඔයත් මේ කතාව ඔක්කොම ඇහුවාම තමන් ළඟ තමයි බුදුහාමුදුරුවෝ වැඩෙන්නේ. තමන් ගාවේ ඉන්න බුදුහාමුදුරුවෝ වැඩ කරගෙන ඉඳන් බලන්න පුළුවන්. මට පස්සෙට නාවක් කමන්නේ නැහැ. මට බුදු කෙනෙක් කියන්නේ නැම කමන්නේ නැහැ. මට යාළුවෝ කවකට උනේ නැහැ. මට දකින්න පුළුවන්. ඒ මිනිස්සු හරිද? තමන් ළඟ බුදුහාමුදුරුවෝ ඉන්නවයි කියලා කියුම් කෙනෙකුත් ඉන්නවා. නමුත් වෙන්නේ තවන් කෙනෙක් නැති වෙන්නවා. ඒ සමහර කට්ටිය කියන්නේ දැන් අපි හරි අපි ගෙදරට බණ අහන. එහෙමකෝ තමන් ළඟ නේ බුදුහාමුදුරුවනේ. එහෙම හැමෝම පුළාව. එහෙම කරන්න කිව්වොත් පුළාව. ඒක එතකොට වචන වල ඉන්නුනා. වචන වල ඉන්න නෙමෙයි මම මේ කතා කරන්නේ. මේ ධර්මයේ ඔබ සත්‍යම දකින්න පුළුවන්. මහත් බලයි. පින්වත් කාලත්‍රයෙන් කර ඔබට ඕන දෙයක් දකින්න පුළුවන්. ඒ දකින්නේ ඉන්ද්‍රියෝලින් නෙමෙයි. ඉන්ද්‍රියෙක් මොනවා? අන්නකෙන් තහම ලෝකේ ඊටවැඩිය උතුම් මිනිස්සුන්ට ලබා ගන්න පුළුවන් ස්වභාවයක්. ඒ තමයි සම්මා සම්බුද්ධ. එතන කිසිවක් ලෝකේ අල්ලගන්නේ නැහැ. කිසිම දණක් ලෝකේ අල්ලගන්නේ නැහැ. සම්මා සම්බුද්ධ ධර්මයන් වැඩේ ඉන්නේ කරන. හොඳට තේරුම් ගන්න. ඔය ඇතුළේ පින්නක් නේද සිටින් නිදහස් වෙන්නේ. සාක්ෂාවදී කියන්නේ නැති වෙනවා. උපතේ මරණය ජය ගන්නවා. ඊට පස්සේ උපත්ති මරන්නේ නැහැ. අද දෙන්නත් නේ. ඔබලට ඔබ තෝරන්න පුළුවන්. ඔබල කොච්චර බණ ඇහුවා. මම කියන්නේ මේ හැම කෙනෙකුටම තේරුම් කරගන්න කියන්නේ. කොච්චර බණ ඇහුවා. අපි කියනවා විසක් උත්සවය. තෙම. විසක් උත්සවය කියන්නේ තෙම වල. තෙම වල සමරණය කියන එක කියන්නේ. මොකක්ද තෙම වල? දැන් ඔබලා ඉන්න. ඔබලා ඉන්නේ දැන්නේ කියලා ඔබලා දන්නවා. මොනද? දැන් අපි කියනවා මේ සිදුව කුමාරයේ බුදු නැගලා ප්‍රත්‍යක්ෂයෙන් පිළිගන්නවා. අපි යන කෙනෙක් මේ පිළිගන්නවා. සාක්ෂාත් ජීවිතේ සිදුව කුමාරය තමයි බුදු. අන සිදුව කුමාරයාගේ උපත. සිදුව කුමාරයාගේ බුදු වීම. සිදුව කුමාරයාගේ පිරුණක් තමයි. හරිම ලේසි. පොතේ කියලා තියෙනවා. ලකුණු ගන්න. ළමයි පාස් වෙනවා. ඔය තමයි තේමුව. කොහොමද තේමුණා? බුදුහාමුදුරුවෝ රැක කිව්වේ. ඉන්නත්නේ උපත කියන ධර්මයක් ගත්තොත්. ඒ කියන්නේ මව කුසලෙන් මිහිවීම. කියලා ධර්මයක් ගත්තොත් බුදුහාමුදුරුවෝ දේශනා කළා කියනවා. උපත ගැන. උපත කියන එක මගුලක් කිව්වද කියලා බලන්න. ජාතිපි දුක්ඛ. ජාතිය කියන්නේ උපත්ය. ජාතිය කියන්නේ උපත්ය. ජාතිපි දුක්ඛ. ජරාපි දුක්ඛ. ව්‍යාධිපි දුක්ඛෝ. මරණපි දුක්ඛ. එහෙම ඇදී තනන්න. ඒ ජාති දුක කියන එක දුකක් ඇරෙයි. ඒර මංගල්‍යයක් දුක කියන එක. මගුලට අවලගුලට කියන බලන්න. සිතුවැක් කුමාරයාගේ උප්පත්තිය
ඔයක මගුලක් කිව්වොත් කියනනම් ඒක හරියද? ඇයි? සම්මා සම්බුදුන් වහන්සේ කියනවා ජාති දුක්ඛ කියලා. ඒ ජාති කියන්නේ උප්පත්තිය. ඒක සිදුවෙච්ච මායය වලින් ඉපදීම ඒක දුකක්මයි. මෞගුද කියන්නේ මෙහෙ ඉන්න මෞගුදෙන් උපන්න කියලා අපේ පරණම් කියාරා අපේ නම ඒක දුක. ඒ ජාති දුක සිදුවෙච්ච මායය තමයි. එතන ජරාව කියනවා. සිදුවෙච්ච මායය තමයි කියනවා. සිදුවෙච්ච මායය කියන්නේ වෙනවා. සිදුකෝ සිදුවෙච්ච මායය මනන්ට වටිනවා. මේක පිළිගන්න. ඒ කියන්නේ ප්‍රත්‍යක්ෂ ජරාවයි. කණේ සිදුවෙච්ච මායය උපන්න සිදුවෙච්ච මායය ජීවත් වෙනවා. දෙඩ වෙනවා. හොඳට සම්පත් කියනවා. මරණත් කරත්. ඒක නිසා ඒ විතරම කියන නිසා උනාම කියන්නේ හරි කියලා. ජාති දුක්ඛ. ජරා දුක්ඛයි ජරා දුක සිදුවෙන්නත් කියනවා. ව්‍යාධි දුක්ඛෝ ළඩ වෙනවා. ළඩ වෙන එක දුක. මරණ දුක්ඛ. මරණපත් වෙනවා. එතන මේ සිදුවෙච්ච වරණක් මේ දුක් තිබුණා. දැන් සිදුවෙච්ච වරණේ බුදුනේ කියලා කියවහා පින්නක්. දැන් අපි කතා කරන්නේ මේ විදිහට. අපිට පේන්නේ කියන මේ කාලෙම හිතක පේන්නේ. සිදුවෙච්ච කුමාරයෝ පින්නක් නේ. බුදුනාදුවම සිදුවෙච්ච කුමාරයෙකු බුද්ධත් නැහැ. සිදුවෙච්ච කුමාරයෙක රූපයක් සම්මා සම්බුද්ධත් නැහැ. ඒ කොහොමද නම් ඔප්පු කරන්නේ? මේ සම්මා සම්බුද්ධත් නැහැ මේක ඔප්පු කරන්න කතා කරන්නේ. මේ කතාව කියන්නේ. ඒක පෙන්නේ උපකර. එදා සමාජයේ උපකර කියලා කියන්නේ කියා තරුණේ. වෙන ආගමක් අධහනෙ කියන්නේ. එයා තරුණේ. උපක බුදුහාමුදුරන්ට පළමෙන් මොන එහෙම වෙලා ආවේ? බුදුහාමුදුරුවෝ කියන්නේ ඇදිනීම ඇති කරගන්න උපකට උඩ කපුවා. පළවෙනි ඇදෙන්නේ මිනිස්සේ. බුදුහාමුදුරු දුන්න පිළිතුර මතක්. මම මිනිස්සේ ඉලියිය. දෙවියනේ. දෙවි කීයද? ඉතින් මේ විදිහට ප්‍රශ්න සමාජීය ප්‍රශ්න ගොඩාක් ඇවිල්ලා උපක. මේ හැම එකකටම ඇවිල්ලා බුදුහාමුදුරුවෝ තේරුම් ගබා ගන්න. නමුත් හැම පිළිතුරක්ම යාර ගැඹුරින් තේරුම් ලබා ගන්න පුළුවන් කක් නෙවෙයි. මිනිස්සෙක් නෙමෙයි කිව්වා දෙවියෙක් නෙමෙයි කිව්වා. ඒක අනිත් පැත්තට වැරදි බැලුවම නමුත් යකෙක් කියලා. ඒවා ගහන්න බෑ. මේකට තයි. එහෙනම් බුදුහාමුදුරුවෝ කෙනෙක් නෙමෙයි. බුදුහාමුදුරුවෝ උපතක් නෑ නේද? උපතක් නැති කෙනෙකුට උපතක් කවදාවත් දෙන්නේ නෑ. උපතක් එක්කමයි උපත දෙන්නේ. දොර සතාන උපත දෙනවා උපත දෙනවා මන අල්ලගෙන කර්මය අල්ලගෙන තථාගත සම්මා සම්බුදුන් වහන්සේට උපත නැහැ උපත නැහැ මන නැහැ කර්මය නැහැ මුලාව නැහැ කාලය නැහැ ඔය දෙන්නේ නැහැ ඒ නිසා දෙන්නේ ගන්න සම්මා සම්බුදුන් වහන්සේ වැඩ ඉන්නේ කාලන්තරයෙන් තොරව ඒ නිසා අද නින්ද නැහැ සද නින්ද නැහැ ඉන්ද්‍රිය අවදියේ මේ ඉන්ද්‍රිය අවදි කරලා දැක්ක අනුමේකට දැනුම. ඒ දැනුම නෙමේ සම්මා සම්බුදුන් වහන්සේ. මේ ඉන්ද්‍රිය වලින් ඔබ්බේදීන. ඔබ්බේ අනනුසුතේ ධම්මේසු චක්කුම් උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි. ඔතෙන්දයි සම්මා සම්බුදුන් වහන්සේ වැඩි. දැන් ඔබට තේරෙනවා සම්මා සම්බුදුන් වහන්සේගේ ධර්මයේ තියෙන විදිහ. මේ සත්‍ය වෙන්නේ අද මතුවෙලා. අද මතුවලා තියෙන මේ ලෝකේ මහා සමාන ධර්ම දේශනා කරන්න පුළුවන් කල්තියක් මගේ යාළුවෝ දැන් මට කියන්න පුළුවන් එක්කෙනෙක් මොන જાතියේ හිටියත් මොන ආගමක ලෝකෙක හිටියත් මේ ධර්මයේ ඉස්සෙල්ලක් පාපෙල්ලක් අරනකෝ කොහෙන් හිටියක් කියන කෙනෙක් මට වැඩි වෙන්නේ අවුරුදු ඒ අත ධර්මයේ දැක්කම දැන් අවුරුදු 17ක් විතර ඒ ඇත්ත කියන්නේ මේ ධර්මයි. මේ පුළුල්ලෝ කියන එක එච්චර පුළුල් නෙමෙයි. නමුත් මේ අර්ථය කියන්නේ ඒ ඇත්ත මේ තදින් ඉඳගෙන කියන. ඉන්ද්‍රියවට යන්නේ. මේක කියන්න බෑ දෙන්නේ බොකු. හදලා කියන්න බෑ. මේ කාලාන්තරය අයින් කරගන්න. ඒ කාලාන්තරය අයින් කරගෙන තමයි උපත්ය මන්නේ යගන්න. උපත්ය මරණය ජරාවේ ඔක්කොම අයිති වෙන්නේ මේ කාලේ. තදනින්ද ඉන්ද්‍රියාවලිය අඩමින්ද මේක තමයි කාලන්තය මේකින් අපි මාරු වෙනවා අපිට පේන්නේ ඔය කාලත්‍රේ ගැලුවොත් බුදුහාමුදුරු අනාවැක් කියන්නේ නැහැ මෙතන ඉදිරියේ ඕන කාලයක් යනවා ඉදිරිය ගැන කියන්න බුණා කාලෙන් තොරව කියන්නේ ඒක නිසා බුද්ධ වචනේ සත්‍යයි සෑම දාම සත්‍යයි ඇයි
සාකච්ඡාවලින් ඉන්නේ අවුල කාඩ වෙන්නේ කාලයට අවෙන්නේ නැති නිසා බුද්ධ වචන සත්‍යයි. ඒතර බුද්ධ වචන කියනවා. ඊළඟට ඒක කරා. බුද්ධ වචන කියනවා දෙන්න. කියලා. බුද්ධ වචනේ සත්‍ය කියන්නේ බුද්ධ වචන තියෙනවා. වචන නැහැ කියලා. ඒ කාලේතර ධර්මයේ බුදුරජාණන් දැක්කා. ඒ දැනුනේ අපි හරහා එන අපිට දැනගන්න ඕන නන්ද ඉන්ද්‍රිය පිළිවෙත් අපි හරහා වචන වලින් කියන. වචන හරහා. ඒ බුදුහාමුදුරු ඒ පෙන්වන පරමාර්ථය ඒ අර්ථය එහෙම තියෙනවා. ඉතින් අන්න ඒ ධර්මය දේවවත්. බුදුන් දැක්ක. වචන පිළිගත්තොත් නෙමෙයි. ගාතනි වචන පිළිගන්න අමාරු වැඩ. එතන වචන නැතුව අපිට අහන්න ක්‍රමයක් නැහැ. අහන්නේ වචන වලින්. නමුත් වචන වලින් අහලා ඒ බුද්ධ වචනේ පෙන්නපු අර්ථය ඒකේදී වචනේ තුල රෙමි. ඒකට අර මට නිතරම පෙන්වන්න පුළුවන් බුදුහාමුදුරුවෝ කියන උපවාදම වෙනවා දිනවා. ඇඟිල්ල. ඇඟිල්ල දික්කල තේරුණාද කියලා. ඇඟිල්ල දික්කල තේරුණා නේද? මේ කෙනෙක් කියන්නේ තේරුන්නේ නැහැ. ඔබ හැම කෙනෙක්ම පිළිතුරු දෙන්නේ ඔව් මට තේරුණා. ඉතින් අහනවා ඊළඟ අහන ප්‍රශ්නේ මොකද තේරුම්? අන්න දෙන්නේ ප්‍රශ්නයක්. ඒකේ විවිධාකාර ප්‍රශ්න වෙයි. ඇඟිල්ල විග්‍රහම ඇඟිල්ල එක බැරි. ඉතින් ඇඟිල්ල බලන කෝණය අනුවරක් වෙනවා. උඩ පැත්තේ බැලුවොත් මේ පැත්ත වෙන්නේ. යටි පැත්තේ බැලුවොත් වෙන පැත්තක්. ඉතරයි බැලුවොත් මේ දිගට වෙනවා. මේ පැත්තේ බැලුවොත් සා වේ. ඒකේ බලන බලන පැත්ත අනුව තමයි දෘෂ්ටි කෝණය අනුව වෙනස් වෙනවා. ඒ ඇඟිලි ඇඟිල්ල එතන ඇඟිල්ල බලන මේ වෙන්නේ ඇඟිල්ල බලන වෙන්නේ උදාහරණ ඇඟිල්ලෙන් පෙන්වන්නේ ඇඟිල්ල කියලා දෙයක් නෙමෙයි ඒයි ඔපේ කියලා දෙයක් ඒයි ඡායද කියලා දෙයක් එතකොට එතන බලන්නේ කවුද අන්න එතන බලන්නේ ප්‍රඥාව එතනයි ප්‍රඥාවන්තය බලන්නේ වචන නෙමෙයි අන්න ඒ ධර්මයට බුදු තමට දකින්න අන්න ඒයි ඉතින් එයා දුර්ලභයි දුර්ලභ කියන්නේ මේකයි වෙන්නේ අහන්න බලන්න මේ ධර්මයේ අහන්නේ බුනේ නැහැ. අහන්නේ ලැබුණා නම් ඒක කවදාත් ඉරෙන් බලන්නේ. අහන්නේ ලැබුණේ නැහැ. දැන් ඔය පිටාගනේ ਬਾහිර බුදු කෙනෙක් ඇවිල්ලා. අපි කියන්නේ කැවුම් කෙරෙකින් කිම්බා. අපි දුන්නාම බුදු කරොත්. අපිට තියෙන්නේ සිත සමාදන් වෙන්න, භාවනා කරන්න. ඒක තුනේ. කරියන්නේ නැහැ. මේ ලෝකෙ කිසි කෙනෙකුට මුලාවට වැරුණේ ඔබ නම් එකට දෙවියන් දුස්කියන්නේ සමායිර දුස්කියන්නේ තමයි ඔබ මුලාවට වැටුනේ ඔබේ මුලාව ඔබම ලියා ගන්න වෙන කවුරුත් කියලා දෙන්නේ නැහැ ඒක නිසා දෙවියන්ට බැලලා හරියන්නේ නැහැ සමාජයෙන් බැලලා හරියන්නේ නැහැ ආගමෙන් බැලලා හරියන්නේ නැහැ සම්මුතු කයින් එකයි ඒකත් මේක ලියා ගන්න වෙලාවට පටලවා ගියේ මොන මොන හරි කරලා පටලවනා මොන මොන හරි කරන්නේ මාසේ ජීවත් වෙනකොට මොන මොන හරි කරන්න ඕනන්ත එයාට මොන මොන හරි කරන්න ඉතින් අපි කියන්නේ මේක ධර්මයේ විශ්ුද්ධයි ඒක විරුද්ධ දෙයක එකකින් ධර්මයක් තමයි ජීවත් වෙන උපදේවත ගෑඩන්නේ කන්නේ පාතන් පරත්තගෙන යන තරම නමුත් බුදුවරයෙක් ලෝකෙ පහළ වෙන්නේ එක අසුර ගණයක් අසුර මේක තමයි බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ මේ ඉන්ද්‍රිය ටික අරගෙන සතර ඉන්නේ කොහොමද කියලා සතරේ කියන්නේ මේ අනුකරණා දෙවරණේ තියාගන්න. ඇයි ඒ මොනද කියන්නේ? ඒ ශරීර පින්නක් මේ වෙන කරකට වැඩ. ඔබරේක පේන්නේ. ඔබ හැමදාම මේ සතරේ තියෙන මිනිස්සෙක් වෙලා. ඔබට පේනවද? ඔබට බලන්න බැරිද? පුළුවන්. මේ ජීවිතය බලන්න පුළුවන්. ඒ බලන්න පුළුවන් නම් ලැබෙන පින්නනේ මේ ධර්මයට සුද්ධ කරන්නේ. ඒකෙන් තදින්ද කෙනෙක් නැති වෙන්න ඕන. ඉන්ද්‍රිය අවුලිය කෙනෙක් නැති වෙන්න ඕන. අඩින්ද කෙනෙක් නැති වෙන්න ඕන. ඒක සාර්ථකවාදී චින්තනයෙන් කල්පනා කරලා මේ කරන්න බෑ. මම පරිජාති අහවලා වෙලා ඉන්නේ නැති. එහෙම කෙනෙකුට කිව්වට එහෙම වෙන්න බෑ. එහෙම වෙන්නේ නැහැ. ඔය සමහර જાති වල ඉන්නේ අපි දැන් සාමාන්‍යයෙන් අපි සාර්ථකවාදී කියනකොට සිල් සමාදන් වෙනකොට අපි බුද්ධ දර්ශනය පිළිගන්නවා. දර්ශනයකට ওই බුද්ධ දර්ශනය කියන්නේ බුද්ධාගම වශයෙන් පිළිගන්නවා. දැන් අපි සාකච්ඡා කරනවා. සමහර විට අපි දාන වරද කියලා නිකන් කල් හදන්න අල්ලාහ් සල්ලාහ් කියනකොට ඔබ
පෙරජාතියේ කවුරු වෙලින් නැද්ද කියලා කෙනෙක් අහනවා. ඉතින් ඒ කවුරු මම ඉදන්නේ මම මේ විදිහට මෙහෙම කෙනෙක් වෙලින් නැහැ කියලා ඔබට උත්තර දෙන්න. ඒක හරියද? අහන ප්‍රශ්නේ හරියද? එහෙම උත්තර දෙන එක හරියද? නමුත් වෙන්න ඇති අපි පිළිගත් ප්‍රශ්න. ඔබ දැක්කොත් ඔබ මැරෙන්නේ නැති බව. ඔබ උපදින්නේ නැති බව දැක්කොත් මොකෝයි? ඒ කොයිලා වේ මොකද අනිත්? ඔබ කවදා ආවදුනක උපදින්නේ නැtei? දැන් ඔබ පොර අපේ මෞර්තකට ඔබ මෞර්තේ කාම කෙනෙක් හැටියට ඔබ පිළිගන්නේ. ඔය පිළිගැනීම කවදා ඔබට නැති? නැති වෙන්නේ කවදද? ඔබ ඔබ දැක්කද? කවදාද ඔබ දකින්නේ ඔබ? අන කරුණ සූත්‍රය. ඒ එක වෙන්නේ මේ විදිහට. දිට්ඨිය අනුගම සීලවා දසනේට සම්පන්න. කාමයේ විනයයේ දන්නේ හේජාති දප්පසෙන් කැම්පොන්නේ. අන්න එතෙන්ද වෙනවා. අපි මෞර්තකට එන්නේ කොහොමද? ඒකට කොතෙන්ද? සෝතාපන්න මාර්ගයේ පරේ, සත්දාගාමි මාර්ගයේ පරේ, අනාගාමි මාර්ගයේ පරේ තමයි දකින්නේ. මෞර්තකට එන්නේ නැති බව. ඒ සෝතාපන්න කියන එක නෙමෙයි නේ ලෝකෙට. මේ සෝතාපන්න කියන එක පෙන්වන පෙර ජීවිත ගණන් කියනවා කියන්නේ හරියන්නේ නැහැ. එයා එහෙම කියනවා වැරදි. එහෙම කියන්න බෑ. කාර්යද කියන්න බෑ තමයි. අනාගාමි මාර්ගයට. ඒක බුද්ධ වචන තමයි. දිට්ඨිය අනුභවම සීලවා දසනේන සම්පන්නෝ කාමේසු විනයයේ දන් හේජාතු දප්පසෙන් යම් ගර්භාවාසකට එන්නේ. එතකොට ගර්භාවාසකට එනවා කියලා අපි හැම කෙනෙක්ම පිළිගන්නවා. ප්‍රශ්නයක් කියලා. දැන් එහෙම නැහැ කිව්වොත් මොකද වෙන්නේ මට? පැත්තට අමරදාට නැහැ කිව්වොත් මොකද වෙන්නේ? මේ කියන ධර්මයට පිළිගන්නවද? පිළිගන්නේ නැහැ. ඒ මොකද මේ ධර්මයේ කියන ගැඹුරු එකට පෙන්නේ. දැන් ඔය යන්න දැන් ධම්මපදයේම තියෙනවා. මාතරම් පිටර හන්ත. ඈ මොකද මේ මාතරම් පිටර හන්ත කියන්නේ නෑ හඳුනන්නේ. ඈ මාතරම් පිටර හන්ත කියන්නේ මොකද හඳුනන්නේ කියන්නේ ඒක. ඉංග්‍රීසි දේ. ඈ නාම රූප දෙක කියලා කියන්නේ එහෙම හැම රූප කියන්නේ. ඕක කියලා. මාතරම් කියන්නේ කාටද? මාවට. පිටරම් කියන්නේ? පියාට. හන්තා කියන්නේ? නැසල. මා අම්මා තාත්ත නවසලා දෙත්‍රිය ජීවත් වෙන්නත් මන් මරලා ඥාති මේ ඥාති සමරම එක්ක මරලා සතර සතර මරලා මගේ පුතා හොරෙන් ඉන්නේ නැහැ කියලා කියනවා. මගේ පුතා කියන්නේ පුතා කරවත්. සිනා වෙනවා ඉනා වෙනේ නේ මේ. එමණ නඩන්න මේ කිව්වේ ධර්මයක්. බුද්ධ වචනේ කොච්චර ගැඹුරුද ඒක. මේ වචන වලින් පිළිගන්න එපා මේක. ඒ උයතනේ ඒ හිම්මන කිව්වොත් එතකොට පලාද වැච්චන්නේ හාකෝ. මේ උපාදව මහත්ය ගන්නම දෙයක් නැති මම කියන්නේ. නෑද? ඒ ධර්මයේ කියන ධම්මපදයර බලන්නේ හැමෝම ධම්මපදයර කියනවනේ. ධම්මපදයර බලන්න මම කියන්නේ ඒ කොච්චර ගැඹුරුද. ඒ ධර්ම ඒ විදිහට විස්තර කළ දෙයක්. එතකොට ඔය කියන උත්තර ගන්න ඔය කොච්චර මෝඩකමක් ඉන්නවද කියලා. දැන් අපි කියනවා හැම තිස්සේම මර කියලා. මේ ගැමුතක් වෙන්න නේද? කවදාද ඔය හිතුවේ නැත්තේ? මේ ජීවිතේ මම. මේ ජීවිතේ පමණක් කිව්වොත් තථාගත දර්ශනයේ කියන ධර්මයෙන් ඔබ එතකොට එකද වැඩිද? ඈ? වෙන්නේ වැඩි. විත්‍යාදෘෂ්ටි. මොකද ඒ විත්‍යාදෘෂ්ටි? මොන විත්‍යාදෘෂ්ටි? සාසත දෘෂ්ටිය කියන්නේ අන්නේකට මේ ජීවිතේ දැන් සාසත කිව්වොත් තේරෙන්නේ නැහැ මම ඒක තමයි තෝරලා දෙන්නේ මේවා සාසත දෘෂ්ටිය කියන්නේ මේ ජීවිතේ පමණක් තියෙන එක මිත්‍යා දෘෂ්ටිය ඒක සත්‍ය නෙමෙයි එතන මේ පරිලෝක කියලා කිව්වොත් ඒක කොයිදයි දෘෂ්ටිය දෘෂ්ටිය ඔයි දෙකට අහුවෙන්න මම කියන්න බෑ කතාවකට අරගෙන එතන මේ ජීවිතේ පමණ පරිලෝක ගැන කතා කරත් ඒක වැදෙන්නේ කොහෙද? මිත්‍යා දෘෂ්ටියේ සම්මා දෘෂ්ටියේ නෙමෙයි පින්නත්. ඉතින් මම මෙවැනි ධර්මයක් ඔබ ඉදිරියේ කියන්නේ. ඔබ කෙරෙහි විශාල ගෞරවයකින්. ඔබ මුලාට පත්මිනේ නියම ධර්ම ආර්ථය දැනගල බුදු වෙන්න. මුලාවට දාන්න නෙමෙයි. ඔබ තේරුම් ගන්න. මුලාවට දාන්න නෙමෙයි. මේ ධර්මයේ ලැබුණොත් ඔබට කවදාද මේ ධර්ම දකින්නේ? මේක වහලා දැම්මොත් මේ මතුනේ වාසනාවට
ඒ මතුරු නිසා මරද්ද ඇටක් ගැට නැහැ පොත් වලින් කරන දේවා නෙමෙයි පින්නත් දර්ශනේ දැකලා වැඩි කියන්නේ 1971 කේ තථාගත දර්ශනේ දැක්කම සියලු ලෝක ඒකාලෝකවලදී බුද්ධ කියන ගුණේ ඒ পদවි කෙනෙකු පිළිගන්නේ ඒක පස්සේ මම මේ බලන්නේ ඒතර මුළු ලෝක ධාතු නෙමෙයි කියන්නේ මේ ලෝක ධාතු නෙමෙයි අනන්ත ප්‍රමාණ චක්කවර්තී ලෝක ධාතු නමුත් කිසිම ලෝක ධාතුවක සතෙක් කුජලෙක් නැහැ දැන් අද විද්‍යාඥයෝ යනවා අනේ අහාර ලෝකේ සත්වට ජීවත් වෙන්න පුළුවන් ද කියලා බලන්න ඒකේ මේකේ කියන වෙනස මොකක්ද වෙනු දෙරිණේ කියන කතාව දැන් මේ පිටින් කෝබියාගේ ඉඳලා ගැඩි බිල්ල කෝඹේ හැමදාම සුබ ප්‍රියාකරකට හත්තු ජනේ ඉන්න ඒ සත්ත්වෙ ඉන්න ඔක්කොම සත්ත්වෙ ඉන්න මේ මොකද මේ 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 ලෝක ධාතු දැන් විද්‍යාඥයෝ මේ ගිහින් විද්‍යාඥයෝ යනවා වෙන වෙන ලෝකවල මොකටද සත්ත්වට ජීවත් වෙන්න පුළුවන් දෙ කියලා බලන්න කතාවෙන් සම්මාන වුණා නම් අහගෙන කොච්චර ඉදිරි ඉදිරියට කියලා බලන්න මේ මෙච්චර මේ සත්ත්ව ඉන්න ලෝකේ ඕවියෝ නැයි පොළොවේ හැම වෙලේ සත්ත්ව ඉන්න ලෝකේ බුදුහාමුදුරුවෝ කියන කටෙක් නැහැ කියලා සත්ත්ව නැහැ කියනවා මෙතන ඇහෙනවද ඔය ඒක වෙන අඟහරුවක් කියලා බලන්න පුළුවන් කියලා කතාව වෙනවා ඒක නැති කියනවා නැහැ කියනවා ඉතින් මේක තේරෙන්නේ නැහැ දැන් අඟුලිමාල කියනවා මම ඒ නිකන් කියන්නේ නිකන් නෙමෙයි අඟුලිමාල කියනවා කවුද අඟුලිමාල කියන්නේ එකපට බලන්න අහිංසක අහිංසක කියන නම තෝ නිකිලෙක් සමාජයේ වැඩි පැත්තකට කියන අන්තිමේදී මහා ධර්ම හොරි විනිමල බුදුහාමුදුරන්ට මුණ ගැහුණා බුදුහාමුදුරන්ට කියන්න කතු ඒ කියන්නේ පින්නන්නේ පින්පව් වලින් එකතු වෙන්නේ ගියා නම් අඟුලි මාඩ පුළන්ට බුදු වෙන්නේ පින්පව් වලින් බුදු වෙනවා අඟුලි මාඩ බුදු වෙන්න පුළන්ට කැඩුව ඒ ජීවිතේ ඒ ජීවිතේදී බුද්ධත්වයට පත් වුණා අඟුලි මාඩ ඒක අඟුලි මාඩේ වචන වලින් තියෙනවා ඒක තමයි අර්ථය කියලා අද බල ගන්න යතෝ බගිනි අරියෝ දාතියෝ දාත ජාත උනේ කොතනද ආර්යයන් කර මේ ආරියන්නේ සෝතාපන්න මාර්ගයේ පරි සකදාගා මාර්ගයේ පරි අනාගා මාර්ගයේ පරි ආරියත් මාර්ගයේ පරි සතර මඟ සතර පන්න මේ ආරේ ජාති යතෝවන් බගිනි ආරියෝ ජාතියෝ ජාතා නැගිනිය මම මේ ආරිය ජාති උපන්නා පස්සේ ඒ ආරිය ජාති උපදිනවා කියන කතාව නෑ නමුත් අර වචනාලාන් කියපු විදිය මම සතෙක් දැක්කේ නෑ සතෙක් වරනේ හිතුවේ නෑ සතෙක් ඒවර හිතක් නෑ සතෙක් දැක්කේ නෑ සිතනොත් දාසුනා මම සාගරින්ගේ මම කිව්වේ නැහැ. ඉන්ද්‍රිය අවිලුම්බේ මම ආවේ. මම මගේ කියලා. මම මගේ කියන කාවට ආවද කියලා දෙන්නේ නැරෝ මේක නැහැ. ඔබේ ජීවිතේ කොහොමයි කියන්නේ? හයිද? කොහෙද වෙන්නේ බලන්න. මෙහෙමනම් මේ ලෝක ධාතුව. මේ ලෝකත්‍රය ඔබ විඳිනේ පත් වෙනවා නම් වෙන්න තියෙන ඔබ ලෝක ශක්තියක්. කාලෙන් වෙයිලා සාක්ෂාවලින් කියන අරගෙන ඔබ යම් සමායයන් කෙනෙක් ඉන්නවා කියලා දතු ලෝකේ මුලාවක් එක්ක ඉන්න පුළුවන්. ඒ හිතන පොද වෙන්නේ. ඔබ බලාපොරොත්තු නැති වෙලාවක ඔබ තනාගත් ওই મંદિર ඔක්කොම බිඳවැටෙනවා. ඔබ හදාගෙන ඉන්න મંદિર ඔක්කොම බිඳවැටෙනවා ඔබ බලාපොරොත්තු නැති වෙලාවක. ඔබ කෙනෙක් වෙන්නේ කියලා. ඔබේ දරුව, ඔබේ ගෙවල් දරුව, ඔබේ ඉඩකඩ මේ සියල්ලක්ම දාලා ඔබ යනවා. ඔබ සතුටු වෙයි කියන්නේ. නමුත් ඔබට වෙනවා ඒක. ඒක පරම සත්‍යය. අනිත් එක වෙන අද මේ ගෙවල් වල කටක ගන්න. බොහොම අමාරුයි. ළේ දුකට හැම දේවල් වලින් ආරස්සර මේ හරි ගන්නකට මේ හරි. ඒකත් නෑ. ඔබේ කියලා මොනවද මේ ඔබට ඉතුරුනේ? මම අගේ කියලා ගත්ත දේවල් පොඩ මොකක්ද ගෙනියන්න පුළුවන්ද? තදින් ඇය කරන මොනවද කියන්නේ? තදින් කරන මොනවද කියන්නේ? කියනවා
ලෝකෙ මෙහෙම නම් වෙන්නේ නැති මේ ලෝකත්‍රය. මේ ලෝකත්‍රය ඔබට ගැලවෙන්නේ කොහොමද නැද්ද? ඒතර බුදුරෙක් කියන්නේ කවුද? බුදුරෙක් හඳුන්වනකොට කොහොමද? පස්සක තවසේ ඉඳිරි බුදුහමරෝ කියන්නේ. උන්වහන්සේ මෙන්න මේ බුදුරෙක් මොන ලක්ෂණෙන් යුක්ත කියලා. එතන ඩිවිරිය මොකක් කරා? පස්සක තවසේ ඉඳිරි ඩිවිරිය මත. පස්සක තවසේ කියලා කිව්වහම රිතන්නේ කොණ්ණයිනේ බද්දේ අපපාරම අතේ. එන මේ තවට බද්දනේ. වික්ෂුන් නෙමෙයි. ඒතර වික්ඛු කියලා ආමන්ත්‍රණය වික්ඛු කියන්නේ මේ ඉන්ද්‍රිය වල. විචාවේ ජීවත් වෙනවා. අත්තනාවේ ජීවත් වෙනවා. මේ හැමෝටම ආමන්ත්‍රණය කියන්නේ වික්ඛුන්ට. වික්ඛු මේ හැම කෙනෙක් ගන්නවා. අත කන නාසය ජීවතරේ කියන්නේ කියන්නේ. විචාවේ ජීවත් වෙනවා. ගුදුරු ගන්නවා. ආහාර ගුදුරු වර්ණ රූපේ, කාණ්ඩ ගුදුරු ශබ්ද රූපේ, නාසය ගුදුරු ගන්ධ රූපේ, දිවට ගුදුරු රස රූපේ, කායට ගුදුරු ස්පර්ශ රූපේ. ගුදුරු පහක් ගන්න එක වික්ඛු. විචාවේ ජීවත් වෙනවා. අනේ වික්කුණ්ඩේ වරිගි වික්කු බණහනවද වික්කු බණහනවද කොච්චර බරකවත් තහන වික්කුණ්ඩේ නිරේ අන්ත දෙක ගන්න එපා මොකද අන්ත දෙක තමයි ඇහි ඇහක් ගත්තොත් ඇහි පෙනීම එක පැත්ත අනිත් පැත්ත ඇහි නෙමෙයි දැන් ඔබ පේනවයි කියන සදරින් දෙකට ගියාම ඔබට ඇහක් කියලා කිව්වෙ දන්නේ නැහැ ඇහි පෙනීම කියලා හරිද මේකම දැන් ඔබට කන ඇහෙනවයි කියලා කියනවා. සාදරින්ද කියන්නේ? කනක් තියෙන විදියක් තමයි එක තැනින්. දැන් ඔබ නාසයෙන් ගඳ සුවඳ ගන්නයි කියන්නේ. සාදරින්ද කියන්නේ? ගඳ සුවඳ ගැනීම කියන දන්නවද? නාසයෙන් තියෙන විදියක් වද? නමුත් ආසාවක් නැහැ. ඔබ දන්නේ. දිවෙන් රස ගන්නයි කියන්නේ. සාදරින්ද කියන්නේ? දිවක් තියෙන විදියක් රස ගැනීමක් අද දක්වද? කයින් ඉස්සර කරවනවා කියන්නේ. සාදරින්ද කියන්නේ? එහෙමනම් මේ නැති මේ පහම මේ කියන. ඔබට මොකද මේ කියනයි? දැන් මේ ඔබට පෙන්වන්නේ සත්‍යය. මේ සත්‍යය පෙන්වන්නේ මොකටද? මේ ධර්ම විදියට මේක අල්ලගෙන ඉන්න එක. ටිකක් මුරු කරගන්න ඕනේ. මේ වැරපටවල් ටිකක් මුරු කරගන්න ඕනේ. මේක තද කරගන්න නැතුව ටිකක් මුරු කළ බලන්න මේ කියන එක ඇත්තද කියලා. ඔබල මේ ලෝකෙ කිසිම කෙනෙකුට මේක මුරු කියන්න පුළුවන්. මොන පණ්ඩිකයද හරි මොන පුතරද? එහෙම නෙවෙයි කියන්න පුළුවන්. බෑ. ඉතින් පරම සත්‍යයක් දැන් ඔබට අහන්න ගන්න. මේ සත්‍ය බලය දෙන්න මත. මේ කල්ප කෝටි ගණනකින් ඔබ දුක් විඳිනේ නැති කළා දාන්න. ඔබලගේ කර්ම විපාක නැති කළා දාන්න. කර්ම විපාක නැති කළා. පුළුවන් තරම් ඉක්මනට බුදුන් දකින්න සලස්වන්න. බුදුන් දකින්න කියන්නේ මැරෙන්නේ කියන එක නෙමෙයි. උඟා දෙන්නේ කියන්නේ බුදුන් දැක්කා නම් නෑ කියලායි. මැරෙන්න පාන. සිදුවේ කුමාරේ බුදුනා පින්නත්නි වක්කලියද බුදුහාමුදුරුව මෙහෙම කියන්නේ වක්කලිය කියන හාමුදුරුව මහානවර හිටිය බුදුහාමුදුරුව වක්කලිය මහානවර මොකද කරේ බුදුහාමුදුරුව කන හැටි මොන හැටි ඇවිල්ලා හැටි ඔක්කොම බලන්න කිය බලන්න මාතු වක්කලියට කියේ මොකද වක්කලිය මේ අප කරනාගේ දිවරේ ඉන්න මෙතන බුදුන් කෙනෙක් නැහැ අප කරනාගේ දිවරේ ඉන්න උඹ නෑවලේදී බුදුන් කෙනෙක් ආයක අර වඩ උඹ වෙලගෙන ඩික්කන් එකක් තියෙන එතන බුදුන් නැහැ බුදුන් දකින්න ඔබට අවශ්‍ය නම් මේ අප කරනාගේ දිවරේ ඉන්න ඔබට කරන්න අප කරනාගේ දිවරේ ඉන්න තරමට බුදුන් දකින්න ඔබට වක්කලියට කියේ මොකද තමයි හැමෝටම බුදුන් දකින්න අවශ්‍ය නම් මොකද ඔබ කරන්නේ? ඒ බුදුහාමුදුරුව දේශනා කරන ධර්ම දිහා බලන්න. යෝ ධම්මං පදිසෝ මක්කතේ. යමෙක් මගේ ධර්මයේ දකින්නේ මාන. ඉතින් බුදුන් දකින්න නම් අපිට ප්‍රකාශයක් තියෙනවා. ධර්මයේ දැක්කොත් බුදුන් දකින්න. ඉතින් බුදුරේ දේශනා කරන විශේෂ ධර්මයි. උපත්ති ජරා ව්‍යාධි මරණේ ජාරක අනිත්‍ය රජ්ජය ආගම කරනවා. ධර්මයේ මත කර දීම විතරයි. බැ බුදුහාමුදුරුවෝ පුරාණ කෙනෙක් නිවන් දක්වන. නිවන් දකලා. බැරි. බුදු කෙනෙකුට පුළුවන් ධර්මයේ මත කරන්න විතරයි. ඔබ ඔබම කරන්නේ. අන්නිතන ඒක ආචාරය. ඒකයි පරම සත්‍යය. බුදුහාමුදුරුවෝ කියන්නේ ධර්ම දේශනා කරලා ආන්නා. මම ඔබේ ගුණාත් මාර්ගය නිවන් දක්වන්නේ. මට මේ නියෝ කියන්නේ. ඒ බුදුහාමුදුරුවෝ ස්වභාව සත්‍ය පිළිගන්න. බුදුහාමුදුරුවෝ ධර්මයේ මත කරලා. තොප තොප මේ කරගන්න. ඒ කියන්නේ තොප තොප කරගන්න කියන්නේ අඩු වෙන විදිහ
සම්මාදම් බුදුන් වහන්සේ කෙනෙක් අනිත්‍යයට උපදම කරගන්න කිව්ව මොකද කියන්නේ? අනිත්‍ය ඇර සම්මාදම් දෙවිද කියන්නේ. එමේ සම්මාදම් දෙ කියන පළවෙනි හැමෝටමයි තියෙන්නේ. නමුත් වෙනත් කාලයක් එක්ක කාලය ඇලෑම. මේ බුද්ධ කෙනෙක් බුදු පහේ මහා. මේ මහා රාජ්‍යවල අරුතනත්. ඈ? නෑනේ නෑ. අරුතනන් නෙමෙයි සම්මාදම් බුදුන්. ඇයි එහෙම කියන්නේ? දර්ශනයට එන්න බැහැ වෙනවානේ චින්තනෙට. දර්ශනේ කාටද එක? දර්ශනෙන් අවදි වෙලා හිටියොත් මොකද තේරෙන්නේ නැහැ. නමුත් කවදා හරි අවදි වෙනවා වුණා පස්සේ තේරෙන්නේ මේ කතාව. දර්ශනින් නේද අපි අවදි වෙන්නේ? හැම කරන ආදී විගාරණේ ඉන්ද්‍රයන්. ඒකට බුදුහාමුදුරු කියලා කියනවා. දර්ශනින් කියන්නේ එතන නමක් දාන්න බෑ. නැවු ඉන්ද්‍රයවලට බුදුහාමුදුරු නමක් දාන්න. දර්ශනින් කාපවත් තදින් යන කන්නවත් එකට වචනයක් දාන්න. අන්නේ දෙන්නේ උදාහරණ කියන තදින් ඉන්නට කම්මස්ස කෝමි කම්ම යෝනි කම්ම දායාදෝ කම්ම බන්දු කම්ම පටිසරණෝ මේ මොකද කිව්වේ? තදින් නිදලෝක ඉන්ද්‍රිය ආවදිනකොට බුදුආදම් කියන වචන දෙක. එතකොට දැන් කම්මස්ස කෝමි කියනකොට අපිට පේන්න ඕන. කර්මයේ කියන මේ ධර්මය නෙවෙයි අරුත් ධර්මය. එතකොට කර්මයේ මොකක්ද කියන්නේ? කර්මයන් දෙක තියෙන අනිත්‍යමයේ තමයි එකට කියන දර්ශන තමයි මනේ. මන නැත්තම් කර්මයේ නෑ. දස්කරම් වල කර්මයේ නෑ. දස්කරම් වල කියන්නේ ක්‍රියාව. කර්මයේ මනක් එක්ක. අන්න කතාට තමයි ගහන්නේ. සම්මස්ස කෝමි. කම්ම යෝනි. ඒ යෝනි කියන වචනේ පාවිච්චි කරනවා අපි. කාතාවර මෞර්ගේ මීනියම යෝනිය. මෙතන මේ කියන්නේ ඉන්ද්‍රියව දෙන කොට කියන්නේ. තදින්මින් අපි අවදි වෙන්නේ ඒ යෝනිය. කර්ම යෝනි. කම්මස්ස කෝමි කම්ම යෝනි කම්ම දායාදෝ දායාදේ කියන්නේ තවින් ඉන්නකොට කෙනෙක් ඉන්නේ නැහැ. අවදිනකොට කෙනෙක් කියලා පිටත් අහුලා. ඒක තමයි දායාදේ. කම්ම දායාදෝ. කම්ම බන්දු. බන්දු කියන්නේ මේ කර්මයේ මේ අපිට හරි වෙන්නේ. මනස් එක අවදි වෙන්නේ. වෙන යාළුවෙක් එක්ක වෙන්නේ. කම්ම බන්දු කම්ම පරිකරණ. අපි පිළිකරන ගාන්නේ ඒකමයි. දැන් පින්නකින් තමන් ඉන්නේ අවදි කරගන්න. දැන් මෙන්න කේසවත්. යම් කම්මං කරිස්සාන කල්යාණං වා කාපකං වා තස දායාදෝ භවිස්සාමි. දැන් තමන් කරපු දැන් මෙමා කියලා කෙනෙක් පිළිගන්න. මම කරන හොඳ එක කුසලයි. මම කරන නරක එක අයාපත්‍ය අකුසලයි. මේ කියන හොඳ නරක පින්පව් කියලා බෙදා ගන්න. ඒ පින්පව් හොඳ නරක කුසල අකුසල මොකටද පින්නන්නේ පිට වෙන්නේ? සතර දිගර දිගර ගෙනියන්න පිට වෙන්නේ. අනිත්‍ය විපාක ආමන අකුසල නිසා. ඉච්ඡා විපාක ආමන කුසල නිසා. එතන කුසල කුසල නැහැ කියලා කිව්වේ නෑ. කුසල අකුසල වලින් සතරෙන් ගැලවෙන්නේ නෑ. සතර දිගට දිගට යන්නේ නෑ යෝගී. බුදුරේ කියන්නේ සතර දිගට දිගට යන්න නෙමෙයි. සතරෙන් ගැලවෙන්නේ නෑ. සතරෙන් ගැලවෙනවා කියන්නේ අපි බුද්ධ කියන කටේ නම. උපත්යේ මන්නේ කියන්නේ. උපත්යේ මන්නේ නැත්නම් ආම විනාශව නෑ නෙමෙයි. විනාශව නෑ කියන්නේ මම දැනගෙන. වැඩේ ඉන්න. ඒ කියන්නේ කෙනෙක් වශයෙන් නෙමෙයි. පිරුණම් පානවා කියන්නේ පිරිලැනි වුණා. මේ හැම කෙනෙක්ම සුත වෙන්නේ ඔය කොට සුත වෙන්නේ පිරිලැනි වෙන්නේ. එතන සිදුවයි කුමාරයාගේ උපත සිදුවයි කුමාරයාගේ විපත සිදුවයි කුමාරයාගේ උපත වෙනන්න තමයි පන්තරේ හරි ගතර තියෙන්නේ චෛත්‍ය. මොනවද චෛත්‍ය කියන්නේ? මොනවද චෛත්‍ය මොකක්ද තියෙන්නේ? දැන් පින්නත් ඇටකට දැන් බස්මාවතේ එමෙතන ධාතු. ධාතු කියන වචින් කියන මොකද කියන්නේ? සත්‍යයේ පුද්ගලයේ නොවන කියන්නේ. සත්‍යයේ පුද්ගලයේ නොවන ධාතු. එමෙතන ආත්මාවතේ. එමෙතන ඇටකට. කාර්ය ඇටකටද? පුදුමම නෑ බෑ. එහෙම ගොත් කඩක් උනස් වෙන්නේ. ඒක කියන්නේ නෑ. කාර්යද? සිටුවෙක් කුමාරේ. ඒකේ වඩනටම කාර්යද? සාධර්ණාමද? පරිබුදු ආවරණය සම්මාදම් කරන ආවරණය ඔයයන්ද ඔය එක්කම කරන්නේ ඕ වනිති රජදරුවන්ට අපේ කෙනෙක් එක සෙන්ටිමීටර වැඩි අපේ කෙනෙක් දැන් ආවල් කාලේ මෙහෙම වෙලෙ හිටියා මෙන්න හදකට කවුද කාලේ ගියදකට ඔය ගැණි හරවත් ගන්න සර්වඥ ආර්ථිකමද මෙන්න ඔයත් මේ කතා කරලා අර සර්වක් අහන්න මම දැන් මේ පන්දු දෙන්න කැරෙත් මම මේකයි මේ මට ඉදිරියට ප්‍රශ්න ආනන්ද කරන්න ඕනේ.
සරලවට රාහු කියනවාද? රාහු කියන සත්‍ය කිලෙක් නෙවෙයි කියන. හරි? වැඩි තේරුම්. සරලවට රාහු කියන සත්‍ය. අටවක් කියනවා. එක්ක නාමයේ රූපයිද අපේකම පොරු යටි. සම්මාදම් වෙනකොට පිටන්නේ නාම රූප දෙකම නිදාගන්න. නාම රූප දෙක නිදාගන්න නිවාරණ අටවක් කියනවා. නමස්කාර කරා. මේ ධාතු වන්දනාවේ කියනවාද? සත්‍යයේ කිලෙක් නැත්නම් කරන්නේ. කොහොමද? මේ වචන ක්‍රියාදීක මොකටද ඔයගොල්ලෝ මුත්‍ය ඇති කරලා දෙන්නේ නැත්තම් මෝඩ වෙල ගියොත් තමයි මෝඩ වෙන්නේ මේ ඉන්දියාරා දැන් ගෝඩ තමයි අත්තර ගන්නෑ මම මේ කියන්නේ ඉතින් එතකොට බලන්න ඔයගොල්ලෝ බුදුහාමුදුරුවෝ ගැන කොහේ ඉති කියලා බලන්න බුදුහාමුදුරුවෝ ඔයගොල්ලෝ කොහේ ඉතිරිය තෝරගන්නද කියලා මේ අපේ මේ න්‍යායවාදී කට ඉතින් කැරියද තමයි ක්ලාස්මේට් කෙනෙක් කැරියද ඒ දර්ශන දුන්නට අපි වට හුවෙන්නේ නැහැ මෙන්න බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නේ කාලේ තර දර්ශනේ ඒක අර සාපච්ඡාවාදී චින්තනයේ දර්ශනේ ඒ දර්ශනේ ඒක දැන් ඒක අවදි කොහොමද අපි හැම කෙනෙක්ම සතික් වශයෙන් අවදිනවා කදින් ඉඳලා ඉන්ද්‍රයන්ට අවදි වෙනවා ඒකට බුදුහාමුදුරුවෝ භාවිත කරන වචන කම්මස්ස කෝන්ති කම්ම යෝනි කම්ම දායාදෝ කම්ම බන්දු කම්ම පරිතරණ ඊළඟ තමක් කෙනෙක් කරියෙ පිළිගන්න දැන් තමයි යම් කම්මං පරික්ෂාමි කල්යාණං වාපාපකං වාස්ස දායාදෝ කොයිසා පින්පාව මුදනායක තමන්ට දායාදයක් වශයෙන් ගුරුමයක් වශයෙන් මේක තමයි ශ්‍රේෂ්ඨ වස්තේ. ඒතර පින්පාවෙන් මොකද කරන්නේ? බුදු වෙනවා. දැන් ඔය විතරේ පින්පාවෙන් මොකද කරන්න පුළුවන් කියලා? බුදු වෙන පුළුවන් නම් නිවන් දකින්න පුළුවන්. අනේ මම මේ පින් නිවන් දකින්න වේවා. ඒ වෙයිද? ඉතින් මේක එලි කරහම මොකද කියන වරද? ඒ කියන්නේ ඔයතෝ ආදාම හම්බව රවද කියන තෝරන ඔයකට මුර්ගයව අවදාන කරන්න කියලා ඕන ඈ ඔයකට මුලාව දාන්න ඕන අපේ අම්මලා තාත්තලා මුලාව දෙන්නේ මම නම් මේ උඹල එක්කින් මුලාව දෙන්නේ නැහැ මුදුන් දකින්න ඉවරයි මුලාව දෙන්න අම්මලා තාත්තලා සතර මුලා කරනවා වගේ දෙන්නේ මම මේ ධර්මයේ ප්‍රකාශ කරනවා තාජ්‍යෝ කියන මේක හරියට ඇහැරෙන්නේ නැහැ ඒ වනම් බුදුන් කියන්නේ පුද්ගලෙක් නෙවෙයි ඒ තමන් කොලා වැඩේ ඉන්ද්‍රයන්ට කියන්නේ ඉන්ද්‍රයන්ව. දැන් මොකට පේනවා ඉන්ද්‍රයන් දෙන පැත්ත තමයි ඉන්නේද? කම්මස්ස භෝමි, කම්ම දායාදෝ, කම්ම යෝනි, කම්ම බාන්දු, කම්ම පරිතරණ. කියන වචන කායි කියලා සැකෙප්පු කියලා කැටප් කරනවා. ඒ තමයි හේතුව. ඉන්ද්‍රයවල දැන් මේනවා. තදින්ින් ඉඳලා පින්නන්නේ බුදුහාමරෝ පේනනවා අපේ පාරමී ශක්තිය. අපි අනාගම සංසාරේ පාරමී වශයෙන් අපි බුදු වෙන්නා. මොනසත්නිකාය වන්න අපි බුදු වෙන්න ගෙන ආ පාරෙන් ඒ පාරෙ කියන තැන අපිට පිටන ඒ බුද්ධ ධර්ම ඒ තමයි තමයි සදරි අන්න තදන්නේ පැත්ත අර ඉන්ද්‍රවලේ පැත්තනේ එතන ඉන්නකොට බුදුහාමුදුරු කියනවා කම්මස්ස කාර්කෝ නැති කර්මේ කරන්නේ නැහැ ඒකට මනක් නැහැ කර්මේ කරන්නේ නැත්නම් මනක් නැහැ කටුත් නැහැ විපාකස්සක වේදකෝ විපාක වෙන්නේ නෙකුත් නැහැ කර්ම කරන්නේ නැහැ විපාක වෙන්නේ නැහැ එනවා විපාක වෙන්නේ නැති නිසා අර නිඳ රදෙන්න ඒකක් නැහැ ඒතර කරන්නේ කරවන්නේ නැති විපාක වෙන්නේ නැති නැතර කපලක් තියෙනවා රදෙන්නේ හරිද කර්ම කරන්නේ නැහැ විපාක එයා කෙනෙක් එතන කියන ධර්මය ගැන බුදුහාමුදුරුවෝ කියනවා පින්පවුනේ හොඳ වැඩක් නේ සුද්ධ ධර්මාපවත්තන්ති පිරිසුදු ධර්ම අන්නල කාර්මී වශයෙන් එන්නේ පිරිසුදු ධර්ම මේ හැම කෙනෙක්ම නෑ කුඩා කියලා නෑ මහලු කියලා නෑ හැම කෙනෙක්ම මේ විරුද්ධ ධර්මයේ කෙනෙක්. සුද්ධ ධර්මාපවත්තන්ති. මෙන්න මේ සුද්ධ ධර්මයේ ඔබ දැකලා තවන්නක තියෙන. ඒ සුද්ධ ධර්මයේ ඔබ අවදි වුණොත් ඒ අවදි වෙන්නේ කෙනෙක් වශයෙන් නෙමෙයි ඉන්ද්‍රයන්ට නෙමෙයි. සුද්ධ ධර්මාපවත්තන්ති ඒ වේතක් ඒව සම්ම දතන සම්්‍යක් දර්ශිතව. ඒකයි බුද්ධත්වය. මේ බුද්ධත්වය හැමෝටම සමානයි. ඒ බුද්ධත්වයට ඩයි වෙනවා. ඒක දැන් ඔබ තදින් ඉන්නේ ඉන්ද්‍රයන්තාවදල එකපටක් යනවා. ඒක හැමදාම කරන්නේ. ඔබ එකපාරක් පුරවා තදින් ඉන්නේ ඉන්ද්‍රිය නැතුව අවදි වෙන්නේ. ඉන්ද්‍රිය නැවත ආවොත් හැකන්නාගේ දුරින් නිදහස් කරන. ඒ ආවෙන පස්සේ පින්නන්නේ ඔබ සතරේ නිදහස්. ඔබ මාර්ය පරාජය කරා. ඔබ අමා මහ නිවනට පත් වුණා. මරීමක් ඉපදීමක් නැති සදාතනික නිවන් සාක්ෂාත් කරගත්ත මේ ජීවිතය. ඉතින් මේ ධර්මයේ කියනවා අන්න එකනකට මලක් වගේ මලක් වගේ කියන්නේ බුදුහාමුදුරුවෝ මල කියන උපාරම්භර ඒක මම නැවතක් කියනවා
වනපදුන්දේ යදාපුසි දග්ගේ කිම්මාන මාසේ පතමස්මින් ගෙම්මේ සතෝතමන් ධම්මවරං අදේසයි නිබ්බානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්දේ රතනම් පණීතං හේතින සච්චෙන තුවත් වනපදුන්දේ කැලාරුදක උඩාගම් තියෙනවා මස්නා මැදියත් මස්සක් කියලා තියෙනවා උසස්සක් තියෙනවා මේ හැම ගාගම ගහේ අද වල්ති කියලා වනපදුන්දේ යදාපුසි දග්ගේ එතන කැලාරුදක උඩා ලොකුද සැමෙන් මහවක් තියෙනවා මැදිකක් තියෙනවා උසස්කක් තියෙනවා ඒ හැමදාම අගේ මල් පිළිලා ඒකට දැන් ඔබට කිසි දෙයක් ඔබට පේනවා වනපුගුම්බේ යථාපෝසිතන්නේ කොහේ කවදද වැඩියම මල් නැදේ ඉම්මාන මාසයේ පතම ග්‍රීෂ්ම ඍතුයේ පතම භාගයේ ටෝට ඒ කාලෙ හැතර මල් පිළිලා තියෙනවා මෙන්න මේ කියපු පෙනීම මේ කියන දර්ශනය මේ උපමාව බුදුහාමුදුරුවෝ ගන්නවා ධර්මද සතුප මං ධම්මවරං අදේසයි අදේසයි කියන්නේ දේශනා කරන මේ උපමාව වරන් දේශනා කරන සතුප මං ධම්ම වරං අදේසයි උන්වහන්සේ ධර්මයක් දේශනා කරන මේ උපමා මාර්ගය අර කැලෑ මල්ලි කියලා මොකක්ද දේශනා කරන්නේ නිබ්බානගාමින් පරමං හිතාය මේ හැම කෙනෙක්ම සිත නැත්නම් නිදාර්ථයකට නිවනට යොමු කරගෙන නිබ්බානගාමින් පරමං හිතා ඉදම්පි බුද්ධේ සතරම් පණීතං ඒ තීන රක්ෂේන සුවස්සෝ ඒක බුද්ධ රත්නයක් ඒක හමිලයි මරණීය උප්පත්තිය නැහැ වෙන්නේ අනේ ධර්මතාවය ඔයත් හැම කෙනෙක්ම සාහසාර්ථ කරන හැම කෙනෙක්ම බුදුන් තුලින්ම අමා මහ නිවන් සම්පත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒ සාකච්ඡා වෙනවා අවසන් නමෝ තස්ස භගවතු වරහතෝ නමෝ තස්ස භගවතු සෑම සියදනාට සුඛපටිපදාවෙන් අමා මහ නිවන් සපයලේවා තෙරුවන් සරණයි.